අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද TikTok app එකේ dark mode එක on කරගන්නේ කියන එක ගැන. ඉතින් තවමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක like කරන්න. තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම TikTok app එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දකුණු අත පැත්තේ යට කෙළවරේ තියෙන ප්‍රොෆයිල් කියලා එකක්. ආන් ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දකුණු අත පැත්තේ උඩ කෙළවරේ තියෙන ඉරි තුනක්. ආන් ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතනදී settings and privacy කියන එකට යන්න. මේකෙදි ටිකක් පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඩිස්ප්ලේ කියලා තියෙනවා. ආන් ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඉතින් මෙතනදී ඔයාලට dark mode එක on කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලේසියෙන්ම TikTok එකේ dark mode එක on කරගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. තවම අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මේ ගැන නොදන්න TikTok app එක නිතර පාවිච්චි කරන වගේ යාළුවෙක් ඉන්නවනම් එයාලටත් දැනගෙන share කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.